ගොඩක් අය අහපු දෙයක් තමයි බිස්නස් ක්ලබ් එකට ජොයින් වෙන්නේ කොහොමද කියලා. ඉතින් බිස්නස් ක්ලබ් එකට ජොයින් වෙන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකේ ඔයගලන්ට කියලා දෙන්න. වීඩියෝ එක සම්පූර්ණයෙන් නරඹන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. මොකද ගොඩක් ෆ්‍රී බෙනිෆිට්ස් කොහොමද ලැබෙන්නේ, බිස්නස් ක්ලබ් එකේ තියෙන බෙනිෆිට්ස් සහ බිස්නස් ක්ලබ් එකට ෆ්‍රී ජොයින් වෙන්න කොහොමද කියලා මේ වීඩියෝ එකේ සම්පූර්ණයෙන් පැහැදිලි කරනවා. ඒ නිසා භාගයක් බලන්න එපා, අන්තිම වෙනකම් බලන්න, පැහැදිලිව බලන්න වීඩියෝ එකට දැන් අපි යමු. ෆ්‍රී බිස්නස් ෆෝරම් එකට ජොයින් වෙන්නේ ඇයි? right. දැන් ඔබ සමහරට මේ වීඩියෝ එක බලන ඔබ සමහරට ඉන්වෙස්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් entrepreneur කෙනෙක් වෙන්න පුළුවන්. දැන් මේ අපි wealth management course එකට join වෙනවා. සමහර අය investors. ඒ කියන්නේ දෙවර්ගයකට මම බෙදනවා. එකක් තමයි අපි හඳුන්වනවා සල්ලි තියෙන. That means people who have money looking for investment. සල්ලි තියෙන investment කරන්න බලාපොරොත්තුෙන් ඉන්න කට්ටිය මේ wealth management course එකට join වෙනවා. ඒක කාණ්ඩයක්. අනිත් කාණ්ඩය තමයි සල්ලි නැහැ. එහෙම නැත්නම් සල්ලි අඩුයි. තවත් විදිහට කිව්වොත් 1 මිලියන් වලට වඩා අඩුයි. ඒගොල්ලෝගේ ප්‍රාග්ධනය ප්‍රසාරණය කරගන්න සහ සමහර කට්ටිය සෝෂල් මීඩියා වැරදි ප්‍රකාශ දීලා තියෙනවා. අද ලක්ෂයක් දැම්මොත් අනිත් දවසේ මිලියන 10ක් ගන්න පුළුවන්. අන්න ඒ වගේ විවිධ අර්ථකථනයන් වැරදි දේවල්. එතකොට සමහර අය ඒකටත් පෙළවිලා හිතනවා දැන් මට සමහර අය කතා කරනවා කියන මේ රොෂන් මේ මට 50000ක් දැම්මොත් මේ සාමාන්‍ය මාසෙට කීයක් විතර මේ මට ෆර්ම් ගන්න පුළුවන්ද කියලා. ඉතින් අර කොටස් වලද පොලේ මම කතා කරන්නේ. කොටස් වලද පොල ඒ විදිහට හිතන්න ඕන එකක් නෙමෙයි. දැන් බුල් මාකට් බෑ මාකට් වල සිද්ධ වෙන දේවල් වෙනස්. දැන් ඒක අපි මේ වීඩියෝස් හරහා කියලා දීලා තිනවා. ඒ ටික බලන්න. දැන් බිස්නස් ෆෝරම් එකට ජොයින් වෙද්දී සල්ලි තියෙන කට්ටියට තියෙන ඇඩ්වාන්ටේජ් එක තමයි ඔබ මේ බිස්නස් ෆෝරම් එකට ජොයින් වෙනකොට ඔයාලට තව ඉන්වෙස්ට්මන්ට් ඔපචුනිටිස් ඕපන් වෙනවා. විශේෂයෙන් ඔයගොල්ලෝ දකිනවා මේ තරුණ පරපුර ගාව young talent තියෙනවා. They have very light young talent. ඒතර ඔබගේ මුදල් ප්‍රමාණයක් මේ entrepreneur business එකට ඔයගොල්ලන්ට ආයෝජනය කරන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා. මොකද මේගොල්ලෝ දැනුම් හඳුනා ගැනීමෙන්. ඒතර බිස්නස් ෆෝරම් එක කොහොමද තියන්නේ? ෆිසිකල් බිස්නස් ෆෝරම්ස් අපි තියනවා. මාසෙට එක මීටින් එකක් තමයි තියන්නේ. ඒතර ෆිසිකල් බිස්නස් ෆෝරම් මාසෙන් 3ට එකක් අපි ෆිසිකල් තියන්න තමයි බලාපොරොත්තු. අපි දැන් පළවෙනි ෆිසිකල් බිස්නස් ෆෝරම් එක ශ්‍රැග්‍රිලා හොටෙල් එකේ තියෙනවා. ඒකට ඒ ගැන විස්තර ඔයගලන්ට මේ පල්ලිය ලින්ක් එකෙන් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඔබ රට ඉන්න කෙනෙක් නම් ඔබට Zoom හරහා අපිත් එක්ක එකතු වෙන්න පුළුවන් මේ ඔන්ලයින් බිස්නස් හරහා. ඒකට අපි දකින්න දේවල් තමයි තමන්ගේ තියෙන ව්‍යාපාර කටයුතු ඔයගලන්ට කියන්න පුළුවන්. You have a free promotional tool. ඔබට ඔබේ ව්‍යාපාරය ඔබගේ කරන බිස්නස් එක එහෙම නැත්නම් කන්සල්ටන්සි හරි මොකක් හරි කරනවා නම් ඒක ඔයාලට මේ බිස්නස් ෆෝරම් එකේ කියන්න පුළුවන් වෙන අතර ඔබට මේක ඉදිරියේදී අපි YouTube හරහා ඔබගේ ව්‍යාපාර දේවල් ඒ මීටින් එක අපි ඔන්ලයින් අප්ලෝඩ් කරනවා YouTube එකේ. එතකොට ඒක බලලා සමහරවත් එක්ක කනෙක්ට් වෙන්න පුළුවන්. right. සරලව කිව්වොත් ඉන්වෙස්ටර්ස්ලාවම ඔයාලට පුළුවන් entrepreneursලාත් එක්ක හම්බෙන්න. ඊට අමතරව ඔයගලන්ට හම්බෙන අලුත් කස්ටමර්ස්ලා මේ බලන්න බිස්නස් ෆෝරම් එකේ අලුත් කස්ටමර්ස්ලා. මොකද ඔයගොල්ලෝ ව්‍යාපාරයක් කරගෙන යන කෙනෙක් නම් ඔබ මේක ඔබේ බිස්නස් එක ඔටෝමැටිකලි දිගටම කියන්න ඔබගේ කස්ටමර්ස්ලා එන්න පටන් ගන්නවා ඔබේ ව්‍යාපාරයට. ඊට අමතරව වැදගත් දෙයක් තියෙනවා. බිස්නස් අයිඩියාස් එන්න පටන් ගන්නවා. right. දැන් එක්කෙනෙක් ඉන්නවා මේ මැනික් බිස්නස් කරන එක්කෙනෙක්. එතකොට තව එක්කෙනෙක් ටී-ෂර්ට් ඔන්ලයින් වෙබ්සයිට් එකක් කරන්න බලාපොරොත්තු වෙන එක්කෙනෙක්. ඉතින් දැන් සමහර කට්ටිය දැන් එකතු වෙලා දැන් වැඩ කරන්න පටන් ගන්න තියෙනවා already business forum. Then new business can be established. right. ඔයගොල්ලෝ දෙන්නේ තුනෙක් එකතු වෙලා අලුත් බිස්නස් එකක් උනත් පටන් ගන්න පුළුවන්. තනිකර entrepreneurship and business and investment opportunities තමයි මේ free business club එකේ කතා වෙන්නේ. ඉතින් කොහොමද මේ membership එක ගන්නෙ? අපි එතනට යමු. ඊට අමතරව free benefits තියෙනවා. You already would have heard something called the bench challenge business club. So what is this bench challenge business club? මොකද්ද මේ bench challenge business club කියන්නේ? ඉතින් අපි මේ business club එකට join වුණාන් පස්සේ හැමෝගෙම අරමුණක් තමයි financial goal එකක් ළඟා කර ගැනීම. ඉතින් මේ financial goal එකට එක දෙයක් විදිහට තමයි අපි මේ bench challenge කියලා හඳුන්වන්නේ. ඒ කියන්නේ තමන් ගිහලා ඔක්කොම දෙන සල්ලි bench එකක් ගන්නව නෙමෙයි. ඒ financial goal එකට යන්න එහෙම නැත්නම් 100 million minimum financial goal එකට යන්න ළඟා කරගන්න physically ඔයගේ mind එකේ mastermind එකේ mind එක master කරන්න සහ goal එකක් dream එකක් විදිහට attract කරගන්න තමයි අපි මේ physical goal එකක් ඔයාගේ ඔළුවට දාලා තියෙන්නේ. right. ඉතින් අපි මේකට යමු. අපි එකතු වෙලා family එකක් විතර game ගහමු. right. So exclusive free benefits, free membership to the bench challenge plus business club. So unlock limitations, opportunities by joining dynamic business club, meeting host and prestige venues like Shangri-La and proper business to look and hide. So here what we are saying is ඔයගොල්ලන්ට මේ join වුණාම professional කට්ටිය හම්බෙන්න පටන් ගන්නවා. top professional විදිහට ඔයගොල්ලන්ව groom වෙනවා. ඉතින් මෙතනින් ඔයගොල්ලන් පටන් ගන්න lot of big entrepreneurs will be created. And also if you are an investor, if you like having 100 billion with you, 200 million, 500 million, don't worry, we will help you
to network. Your network is your net worth, right? So more people know the small graphic designers, web designers, e-commerce platforms, who is doing Fiverr, who is doing softwares. You can get a huge benefit when you meet all these people. So who will get this free benefit of joining the business club? එතකොට මේ business club එක join වෙන්නේ කොහොමද? ඔයගොල්ලෝ දන්නවා අපේ MasterMind wealth management course එකක් හඳුන්වා දීලා තියෙනවා. එතකොට මේ MasterMind wealth management course එක හඳුන්වන්නේ මේ පින්තූරේ තියෙන විදිහට බලන්න පොඩ අපි වතුර දානවා වගේ මේ පැලේට පොඩ සල්ලි එකතු කරලා ඒක ඉන්වෙස්ට්මන්ට් එක grow කරන විදිය සහ business opportunities හදාගෙන තමන්ගේ network එක තමන්ගේ ප්‍රාග්ධනය ප්‍රසන්න කර ගැනීමත් තමයි මෙතන සිද්ධ වෙන්නේ. So we are talking about solving the problem of how to manage your wealth. ඔබේ wealth එක manage කරගන්න කොහොමද? wealth එක නැත්තම් අපිට manage කරගන්න wealth එකක් නැහැනේ. අපි ඉස්සර wealth එක දියුණු කරගන්න ඕනේ. අපි කොහොමද මේ wealth එක දියුණු කරගන්නේ? ඔබ දන්නවද wealth management course එක mastermind එක හඳුන්වා දෙනවා. ඒක instructor තමයි ROSHAN වෙන මම founder of CEO of MasterMind Holdings Private Limited, right? So I am a registered financial advisor and certified investor by Colombo Stock Exchange and 19 years experience in the field, right? ඊයේ පෙරේද එකපාරට උදේ නැගිටලා YouTube channel එකක් පටන් ගත්ත කෙනෙක් නෙමෙයි. ඉතින් මගේ growth profile එකක් තියෙනවා. මම London A level classes lecture කරන්න පටන් ගත්තා 2004. MasterMind Facebook එකට ගියොත් පල්ලෙහාටම ගියොත් උඩට 2004 මම ගත්ත පින්තූර මගේ students ලත් එක්ක එදායින් පස්සේ දිගටම මා students ලත් එක්ක හිටපු විදිය පින්තූර එකේ තියෙනවා. it's a long term profile එකක් තියෙන ගුරුවරයෙක් හොයාගන්න මම තෝරගත්තේ නැතුණත් කමක් නැහැ. හොඳ coach කෙනෙක් mentor කෙනෙක් හොයාගන්න නැත්නම් මේ බොරු කාර්යයන්ට අහු වෙලා නිකන් ඔබගේ වටිනා කාලය සහ ඔබගේ ජීවිතය අනුතරේ දාගන්න එපා. right වැඩිට බහිමු. course content මොකද්ද මේ course එක කරන්නේ? right model 1 එකේ managing and growing your personal finance, family finance and retirement planning. ගොඩක් අයට ප්‍රශ්නයක් තමයි මොකද්ද මේ retirement planning කියන්නේ? right අපි ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා වෙනම වීඩියෝ එකක් ඒක බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඉස්සෙල්ලා Tamanට manage කරගන්න Tamanට අතට එන සල්ලි හරියට manage කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ ඒ සල්ලි දෙගුණ කරගන්නේ කොහොමද කියලා බලන්න ඕනේ. growing your personal finance. ඒතර family finances බලන්න ඕනේ. family finances කියන්නේ මොකද්ද? එදිනෙදා තමන්ගේ දරුවන්ට තමන්ගේ බිරිඳට තමන්ගේ දෙමාපියන්ට වියදම් කරන්න සල්ලි කොහොමද බජට් කරගන්නේ? එතකොට සමහරවිට ඔබට හොයාගන්න පුළුවන් මේ ඔබගේ අනවශ්‍ය වියදම්. ඒ අනවශ්‍ය වියදම් කපා හැරලා හරියට මේ සල්ලි ටික කොහෙද තැනකට තැන්පතු කරලා compound interest, stock market, තව investment opportunities තියෙන ඒ වගේ දේවල් වලට කොහොමද මේක යොදවන්නේ කියලා තමයි model 1. ඊට පස්සේ model 2 තමයි අපි ආවිල්ලා stock market ගැන කතා කරන්නේ. ස්ටොක් මාකට් කතා කරගෙන අපි සමහර තරුණයන්ට තිබ්බ ප්‍රශ්නයක් තමයි ස්ටොක් මාකට් කියව මේක ඔලුවට ගිහලා තනිකර තමන්ගේ තියෙන ඔක්කොම සල්ලි ස්ටොක් මාකට් එකේ දානවා. ඊට පස්සේ තමන්ගේ දෙමාපියන්ගේ තියෙන සල්ලි ස්ටොක් මාකට් එකේ දානවා. එවැනි තත්වයට යන්න එපා. ස්ටොක් මාකට් is high risk high return. ඒක මතක තියාගන්න. right? So the stock market we talk about strategy. ස්ටොක් මාකට් එකේ මුලින්දම පටන් ගන්න එක්කෙනෙක්ට කොහොමද පටන් ගන්නෙ? කොහොමද මුදල් දාන්නේ? කොයි වගේ කළ යුතු දේවල්, නොකළ යුතු දේවල්, අවශ්‍ය ratios, company එක හොඳට analyze කරන්නේ කොහොමද? company එකක් analyze කරන්න සහ buy කරන්න ඉස්සෙල්ලා බලපාන සාධක මොනවද? price එක වෙනස් වෙන්න fluctuate වෙන්න බලපාන්නේ buy recommendation විතරක් නෙමෙයි ඊට වඩා ගොඩක් දේවල් තියෙනවා. ඒතර සාර්වාතික සාධක, ඒතර කොටසක capital gain එහෙම නැත්නම් ප්‍රාග්ධන ලාභයක් ලබා ගන්න කොහොමද? හොඳ dividends දෙන companies ලාභාංශ තමන්ගේ නිදාගෙන ඉනකොට automatically bank account සල්ලි එන ක්‍රම කියලා හඳුන්වනවා. කොටස් වල පොලේ ලාභාංශ දෙන companies වල ආයෝජනය. ඒතර ඒ ආයෝජන වල සල්ලි, ඒතර ඒ ලාභාංශ වල සල්ලි ඔබේ bank account automatically වැටෙන්නේ කොහොමද? ඒක analyze කරන්න කොහොමද කියලා අපි model 2 එකෙන් කතා කරනවා. then model 3 එකෙන් ගොඩක් වැදගත් වෙන්නේ අපි කතා කරපු දෙයක් තමයි මිනිස්සු ගාව සමහර කට්ටිය ගාව සල්ලි නැහැ. කොටස් වල පොලේ ආවිත රුපියල් 20000ක් 50000ක් වගේ දානවා. රුපියල් 20000ක් කියන්නේ ඇත්තටම පොඩි ගාණක්. පටන් ගන්න හොඳයි but you have to earn more. So how can you earn more? Model 3 explains how we can earn more. How to face hyperinflation, real estate, gold and how to earn US dollar income. විශේෂයෙන් US dollar income තමන්ගේ ගෙදර ඉඳන් සල්ලි හොයන්න පුළුවන් ක්‍රම. තරුණයෙක් මට මතකයි එයා මට කතා කරලා කිව්වා එයාගේ initially income එක 30000 40000 තිබ්බේ. හැබැයි මේ course එකෙන් පස්සේ එයා ලක්ෂ 5ක ආදායමක් මාස්පතාව ගන්න ලබා ගන්න පුළුවන් වුණා. කොහොමද ඒක සිද්ධ වුණේ? ඒ වීඩියෝ එකත් පල්ලෙහා link එකෙන් දානවා. ඒ වීඩියෝ එක බලන්න. ඉතින් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා freelancing business opportunities 100ක් අපි මේ model 3 එකේ කියලා දෙනවා. ඒ 100 එකක් හරි ඔයගොල්ලන්ට අනිවාර්යෙන් කරන්න පුළුවන්. ඒ නිසා ඒකට model 3 එකෙන් සම්බන්ධව ඔයගොල්ලෝ දකි කොච්චර දෙයක් අපි මේ course එකේ කරනවද කියලා. සමහර නිකන් ඔය cash flow statement එකක් P&L එකක් පෙන්නලා ලොකු දෙයක් කරනවා කියලා පෙන්නනවා. ඊට අමතරව බලන්න මේ කොච්චර දේවල් අපි මේක practical කියලා දෙනවද කියලා. right? ඊට පස්සේ model 4 එකේ වැදගත්ම දේ තමයි ඔබයි මායි අතර පුද්ගලිකව ඔබගේ තියෙන ප්‍රශ්න මට පුද්ගලිකව කියන්න පුළුවන්. මම ඒ වෙලාවෙම
ඔයගලන්ට පුද්ගලිකව උත්තර ලබා දෙනවා Zoom තාක්ෂණය ඔස්සේ right ඉතින් අපි මේ ක්ලාසස් කරන්නේ Zoom තාක්ෂණය ඔස්සේ ඒ නිසා ඔයගලන්ට වැදගත් වෙන්නේ ඔබ කවුද කියලා හඳුනා ගන්න. ඔබ කවුද? ඔබේ සංගමන දක්ෂතාවයන් තියෙනවා. අපි බලමු කොහොමද මම මේක එලිට ගන්න කියලා ඔයගලන්ගේ. Personal financial insights. So when you are investing money, ඔයගොල්ලෝ සල්ලි ඉන්වෙස්ට් කරන personal financial, family financing and retirement planning හොඳට දැනගන්න ඕනේ. අපි ඒක මේ models වල කියලා දෙනවා. stock market investment model එකේ intelligent investor book එක ඊට පස්සේ අපි case study videos ඔයගොල්ලන්ට පෙන්නනවා. තව මගේ අවුරුදු 19 stock market experience එකෙන් ලබා ගන්න දේවලුත් මම ඔයගොල්ලන්ට මේ කියලා දෙනවා. හැබැයි buy or sell recommendation ලබා දෙන්නේ නැහැ මෙතන. ඔයගොල්ලෝ දැනුවත් වෙන්න ඕනේ කොටස් වල පොලේ මොකද්ද කළ යුත්තේ සහ නොකළ යුතු දේවල් right. ඒ නිසා කල්පනාවෙන් මේ පාඩම් වලට අහුම්කම් දෙන්න සිද්ධ වෙනවා. නැත්නම් අර අන්තිම පොඩි වාක්‍යයක් හොයලා ඒක ලොකු කරගෙන අන්තිමට තමන් කියලා නිකන් අමාරු වැටෙනවා right. Then learn proven strategies right. Proven strategies are like Warren Buffett, Benjamin Graham, then Dhammika Perera, Ishan Nanayakkara, Harry Javedana ඒගොල්ලෝ එක කොහොමද අපි මේ proven strategies අපේ දේවල් වලට යොදා ගන්න කියලා අපි කතා කරනවා. Then enhancing stock market investing skills and all will be done. Navigating inflation strategies for financial stability. So prosper with gold and real estate. So when you invest in gold and real estate, gold වගේ දේවල් වල ආයෝජනය කරාම දීර්ඝකාලීන බලන්න ඕනේ. Real estate දීර්ඝකාලීන long term investment 5 years and above. gold අද අරගෙන හෙට price එක වැඩි වෙනවා කියලා බලාගෙන ඉන්න මෝඩ තීරණ ගන්න එපා. දැන් සමහර stock market එකෙත් ඒක කරනවා bearish market වල ඒක වැරදි දෙයක්. Tailor strategies. ඒ කියන්නේ ඔබට custom made tailor strategy එකක්. ඒ කියන්නේ ඔබගේ උසට හරියන, ඔබේ මහතට හරියන, ඔබේ බරට හරියන, wallet එකට හරියන custom made tailor package එකක් ලබා දෙනවා. Strategies to achieve your goal. So මොකද්ද ඔබේ goal එක 100 million achieve කරන්න නම් ඔබේ දැන් ඉන්න තත්වය හරියට අපි හඳුනා ගන්න ඕනේ. ඒකින් tailor made strategy එකක් දෙනවා. Discuss your unique situation with a professional. Right? You can talk with a professional. Right? ඒතකොට professional කෙනෙක් එක්ක කතා කරනකොට ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. නැත්තම් normal ජීවිතවලට තමයි යද වෙන්නේ. ඊට අමතරව තව ෆ්‍රී බෙනිෆිට් එකක් ලබා දෙනවා. තමන් කවුද? ඔබ කවුද කියන වචනයට හොඳම උදාහරණය තමයි මේ SWOT analysis එක. right? තමන්ගේ ශක්තියින් තමන් හඳුනාගෙන මම ඉන්ඩිවිජුවලි කතා කරන ඔබගේ ශක්තියින්. ඊට පස්සේ සමහර අයට weaknesses තමන්ගේ මොනවද තියෙන දුර්වලතා. මේ රට සම්පූර්ණ වෙනස් රටක් බවට පරිවර්තනය කරන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ බලන්නේ ඔයගොල්ලෝගේ ශක්තියින් හඳුනාගෙන විදුණු කරගෙන ඉස්සරහට එනවා. ඒතකොට automatically weaknesses strengths බවට පත් වෙනවා. Then next we talk about the opportunities. මොනවද business strengths අනේ වගේ දේවල්. ඊට පස්සේ threats. අපි threats හඳුනාගෙන ඒකට මුහුණ දෙන්නේ කොහොමද කියලා බලිය යුතුයි. right. දැන් මේ wealth management course එකට join වුණාම ඔයගොල්ලෝ ලැබෙන free benefit එක තමයි business club එකට free membership එක හම්බ වෙනවා. Benz and business challenge free membership. Then graduation ceremony එක ඔකට free. right. මේක ඔක්කොම the venue, food, delicious food and everything is already all free. Venue එක right certificate එක full event coverage. right. Event coverage of 5 cameras and cameraman and ඔයගොල්ලෝගේ පින්තූර videos ඔක්කොම අපි free ලබා දෙනවා මේ all inclusive package එකට. Then certificate printing cost, right? Certificate distribution cost, personalized and group photos. So everything is included in this package that you are going to pay for the wealth management course. Wealth management course is given a salary walta all inclusive free benefits. Gain a free sales pitch presentation to attract investors. ඔබේ ව්‍යාපාරයට investors ලා ගේන්න බලාපොරොත්තු වෙනවා නම් අපි sales pitch එකක් හදන හැටි මුලින්දම ඔයගොල්ලන්ට කියලා දෙනවා ඔයගෙන් ව්‍යාපාර දියුණු කරගන්න. So unlock the world of benefits without breaking the bank, right? Experience wealth of benefit at a unbeatable price, right? ඔයගොල්ලෝ හිතයි මේ ඇත්තටම ඔයගොල්ලෝ මේ අපේ mastermind team එක කතා කරලා බලන්නේ price එක දැක්කොත් ඔයගොල්ලෝ බලයි මේ ඇත්තටම මේ mastermind team එක කියන ඔයගොල්ලන්ට සල්ලි දෙනවා වගේ. ඔයගොල්ලෝ බැලුවොත් මේ ඔක්කොම ඉතාමත් සාධාරණ මිලකට ඕනට ලබා දෙනවා. So let's see how you can get enrolled to this. Self investment is the key to unlocking your true potential. self investment කියන්නේ තමන්ට ආයෝජනය කරන්න. right? ඉතින් ඔය wealth management course එකට ඔයගොල්ලෝ සම්බන්ධ වුණාම ඔයගොල්ලන්ට තමන්ට ආයෝජනය කිරීමක් තමයි සිද්ධ වෙන්නේ. ගොඩක් දේවල් ඉගෙන ගන්න හම්බ වෙනවා. මිනිස්සු හම්බෙන්න පුළුවන් වෙනවා. right? professional network එකට join වෙනවා. ඉතින් මේ benefits ටික unlock කරගන්න. So ready to invest in your future? ඉතින් ඔබ සූදානම්ද ඔබේ අනාගතය වෙනුවෙන් ආයෝජනයක් කරන්න? Reach out to us and enroll today.
right? So mastermind, you can talk to mastermind team එක කටට කතා කරන්න පුළුවන්. Dewmi, Tashiya, Andrea කියලා girls තුනෙක් ඉන්නවා. ඒ තුනෙන් තමයි මේ hotline number එක ආන්සර් කරන්නේ. ඒ නිසා 07656787848 එකට අදම WhatsApp එකක් දාලා අදම රෙජිස්ටර් වෙන්න. ඔයගොල්ලන්ට ගොඩාක් benefits ලබා දෙනවා මේ mastermind wealth management course සහ business forum එකට free ලබා දෙනවා ඔයගොල්ලන්ට මේක join වෙනවත් එක්ක. මම රොෂාන් ප්‍රනාන්දු mastermind YouTube channel එක වෙනුවෙන්. ඔබට ජය වේවා.